ආයුබෝවන් කියලා ඔයාලා පිළිගන්නවා අදත් රේඩියෝ කලුතර අපේ YouTube channel එකට. හැමදාමත් දිනුන ලෝකේ අලුත් වෙන හැම දෙයක් ගැනම ඔයාලව නිරන්තරයෙන්ම දැනුවත් කරන රේඩියෝ කලුතර අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් අපි අදත් අරගෙන ආව අලුත්ම වීඩියෝ එකක්. එහෙනම් අපි දැන් වීඩියෝ එක බලමු. කවදත් ලොකුපරි හැමෝගෙම රසාස්වාදයේ උදෙසා අර්ථවත් නිර්මාණ ඉදිරිපත් කරන ජැක්සන් ඇන්තනි සිනමා වේදිකාවේ නවතම පරේක්ෂණ සිනමා කෘතිය එකගේ සොකරි චිත්‍රපටය. එකගේ කෑමේ විවාහ ක්‍රමයේ තේමා කොටගෙන 1930 දශකයේ අගභාගයේදී ශ්‍රී ලංකාවේ ඈත පිටිසර ගමක සිදුවුණු සිදුවීම් කීපයක් ඔස්සේ නිර්මාණය වුණු නිර්මාණයක්. උදාරි වර්ණකුලසෝරිය, අකිල දනුත්තර, සජිතා අනුත්තර, විල්සන් ගුණරත්න, චෙරි ජයසිංහ, සෙනාලි ෆොන්සේකා, රුවන් පෙරේරා, අරියරත්න කළු ආරච්චි, සම්පත් තෙන්නකෝන්, සුසිලා කෝට්ටගේ, රුවන් වික්‍රමසිංහ, ලලිත් රාජපක්ෂ, එවියන් ඇන්තනි යන ශිල්පීන් රංගනයෙන් මෙම චිත්‍රපටය සඳහා දායකත්වය ලබා දී ඇත. එමෙන්ම මෙම නිෂ්පාදනය චන්න දේශප්‍රියගේ කැමරා ඇසින් සහ ජැක්සන් ඇන්තනි සිනමා වේදිකාවේ අධ්‍යක්ෂණයෙන් නිර්මාණය වුණු ඉතා උසස් ගණයේ සිනමාපටයක්. එකගේ සොකරි සිනමාපටය ළඟදීම තිරගත වීමට නියමිතයි. තවද මෙම චිත්‍රපටයේ විශේෂයක් වන්නේ එහි ඇතුළත් ගීතයි. එම ගීත එළිදැක්වීමේ විශේෂ අවස්ථාව පසුගියදා වැලවත්ත සැවොයි ප්‍රීමියර් සිනමා ශාලාවේදී පැවැත්විය. එකගේ සොකරි සින්දු මංගලයේ ලෙසට නම තබා තිබුණු මෙම අවස්ථාව අතරතුරදී එම ගීතයන් අන්තර්ජාලය වෙත මුදා හැරියා. මෙහි එන සියලුම ගීත ඇතුළත් ගීත පොතක් ජැක්සන් ඇන්තනි සිනමා වේදිකාව විසින් මහාචාර්ය සුනිල් ආර්යරත්නට පිරිනමන ලැබුවා. චින්තක ජයකොඩි නම් නව පරපුරේ තරුණ සංගීත අධ්‍යක්ෂකවරයා විසින් චිත්‍රපටයේ සංගීත අධ්‍යක්ෂණය කර තිබෙනවා. මේ ගීපද පැරණි සොකරි පොතකින් උපුටාගෙන ඇති අතර ඒ ගීතයක් බන්දුර නානායක්කාර වසන් නම් ගීපද රචකයා විසින් රචනා කොට තිබුණා. ගීත ගායනයේ මාධවි වත්සලා, සජිතා අනුත්තර, ඩිලාන් කරුණාරත්න, දිනුපා කෝදාගොඩ, හර්ෂණ දිසානායක, චමිල මදුෂාන්, නදීමාල් පෙරේරා, එවන්ද විතානගේ හා දින්මින් පෙරේරා යන අය දායකත්වය ලබා දී තිබුණා. එකගේ සොකරි ජැක්සන් ඇන්තනි සිනමා නිර්මාණයක්. සිනමා පිළිබඳ වගේම අලුත් වෙන ලෝකේ අලුත් හැමදේම ඕගලක බෙදා ගන්න රේඩියෝ කලුතර අපි සූදානම්. අපේ YouTube channel එක subscribe කරන්න. මතක ඇතුව bell button එකත් ඔබලා අලුත් videos පිළිබඳ තොරතුරු ලබා ගන්න. එහෙමනම් තවත් මේ වගේ අලුත් video එකකින් ඔගොලු හැම වෙනකන් ඔගොලු හැමෝටම සුබ දවසක්.